අපි අද බලමු මෙන්න මේ වගේ සෙල් එක තියෙන කන්ටෙන්ට් එක unwanted extra spaces තියෙනවා නම් කොහොමද ඔය ටික ලේසියෙන්ම අයින් කරගන්නේ කියලා. ඔයා මේක එකෙන් එක මෙහෙම delete කරන්න ගියොත් ඕක සෑහෙන වෙලා යන වැඩක්. මොකද කිව්වොත් සමහර වෙලාවට ඔයාට එක සෙල් එකක් විතරක් නෙමෙයි තියෙන්නේ. සෙල් ගොඩාක් තියෙන්න පුළුවන් මෙන්න මේ විදිහට unwanted extra spaces තියෙනවා. එතකොට මේක කොහොමද අයින් කරගන්න කිව්වොත් ඔයාට ලේසි ෆෝමියුලා එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක equal trim කියන ෆෝමියුලා එක. trim open the brackets ඊට පස්සේ සෙල් එක select කරන්න brackets වහලා end එක දෙන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් අර තිබ්බ unwanted extra spaces ඔක්කොම ටික නැති වුණා. ඊට පස්සේ මෙහෙම මේ fill handle එකෙන් drag කරන්න දැක්කද අර unwanted තිබ්බ ඔක්කොම extra spaces ටික නැති වුණා. මෙහෙම තමයි ඔයාට ඉතින් Excel පාවිච්චි කරලා trim function එක පාවිච්චි කරලා unwanted extra spaces නැති කරගන්න පුළුවන්. අපි අද බලමු මෙන්න මේ වගේ cell දෙකක තියෙන content එකක් එක cell එකකට concatenate කියන formula එක පාවිච්චි කරලා කොහොමද combine කරන්න කියලා. ඒකට ඔයා පාවිච්චි කරන්න ඕනේ equals concatenate